ഗുഡ് മോർണിംഗ് ടാലസ് ദരിദ്രനാകെ ഇല്ലിയും പറഞ്ഞു ഒന്നാപ്പി അത് ബ്ലോക്കിങ്ങാനവാ ജെന്റിൻ ഐലൻഡ് ටික රික්වස් කරා මේ ජෙන්ටින් ඩයිලන්ඩ් යන්න කියලා. ඉතින් අපි ප්ලෑන් කරලා තිබ්බ ඇත්තම සන්වේ ලැබුණ යන්න. ඉතින් ඔන්න වැඩි දෙනාගේ ඉල්ලීම නිසා අපි යනවා දෙවනි පාර්ට්ට ජෙන්ටින් ඩයිලන්ඩ් යනවා. ඉතින් මම අර කලින් බ්ලොග්ස් වල ඔබ බැලුවා නම් ඔයගොල්ලෝ දන්නවා මම ඉන්න හොටෙල් එක මොකද්ද, ඊට පස්සේ එතන විස්තර මොනවද කියලා. ඉතින් මගේ හොටෙල් එක ඉස්සරහම තියෙනවා මේ බස් ටර්මිනල් එකක්. එතනින්ම ටිකට් එකක් තියෙනවා ජෙන්ටින් ඩයිලන්ඩ් වලට යන්න. ඉතින් ටිකට් දෙකක් ගත්ත අපි දෙන්න මෙන්න මේ ටිකට් එක. මම ටිකට් ගන්න ඇයි මට පෙන්නන්න බැරි නම් මොකද මම උදේ ඇවිල්ලා ටිකට් ගත්තා. මේ බිල්ඩින් එකේ ෆස්ට් ෆ්ලෝ එකේ තමයි ටිකට් කවුන්ටර් එක තියෙන්නේ. ඒ වගේ මෙතන තියෙනවා එක්ස්ප්‍රෙස් බස් එකක්. ඒක ටිකක් ගාන වැඩි. රිටර්න් ටිකට් එකක් හම්බෙනවා ජෙන්ටින් ඩයිලන්ඩ් වලට. ඒක රිංගිත් මං හිතන්නේ 120ක් විතර වෙනවා. ඉතින් හැබැයි මේ ටිකට් එක සෑහෙන ලාභයි. මේක රිංගිත් 5.20යි එක ටිකට් එකක්. ඉතින් සෑහෙන අඩුයි. හැබැයි පොඩි වෙලාවක් වැඩි යන වෙලාව. ඒත් විනාඩි 20ක් විතර වෙනසක් තියෙනවා. ඉතින් අපිට විනාඩි 20කට ලොකු ගානක් ඉඳන් ගන්නවට වැඩිය ලාභයි මේ අඩු ගාන ටිකට් එකක් අරන් යන එක. ඉතින් අපි දැන් ඉන්නේ බස් ටර්මිනල් එකේ. ඉතින් බස් එක යනකම් ප්ලැට්ෆෝම් නම්බර් 2 එක තමයි ජෙන්ටින් ඩයිලන්ඩ් වලට යන්නේ. ඉතින් ඒක තමයි අද විස්තරය. එහෙනම් සීතලයි හැබැයි. ඔව් සෑහෙන සීතලයි. අනිවාර්යෙන් මෙහෙ යනවා නම් හොඳ ජර්සි එකක් ඒ වගේම දිගට මේක දිගට ඇඳන් යන්න. මේ සෑහෙන සීතලයි. ඉතින් එහෙනම් අපි යන්න. දැන් ඉන්නේ ජෙන්ටින් ඩයිලන්ඩ් එකේ බස් ටර්මිනල් එකේ. ඉතින් අපි මෙතනින් ආයි ටිකට් එකක් ගත්තා. මොකද අපි හිටිතැනට යන්න. ඔව්. මොකද ගිය පාර අපි ටිකට් එක මෙතනින් රිටර්න් ටිකට් එක ගන්න නැතුව උඩට ගිහිල්ලා එනකොට අපිට සෑහෙන වෙලා ඉන්න ඕනා. මොකද අපි එන ටයිම් එකේ බස් ඔක්කොම බුක් වෙලා තිබුණා. ඉතින් ඒක හින්දා අපි මේ පාර මේ ටයිම් එක හරියට බලලා බස් එකක් බුක් කරගත්තා. එතකොට ආපු ගමන් අපිට නැගලා යන්න පුළුවන් හින්දා. ඉතින් 2:30 බස් එකක් ඉස්සරහ. ඔව් 2:30 මේ ඒකම දැන් අපි යන්න ඉන්නේ මෙන්න මේ වගේ. ජෙන්ටින් ස්කයිවේ එකේ. ඉතින් ඔයගොල්ලෝ දැක්කලා මොනවද කේබල් කාර්. කේබල් කාර් එකේ මේක යන්න කලින් ටිකට් ගන්න ඕනේ. මෙතන තියෙනවා ටිකට් කවුන්ටර්. බලමු ටිකට් එක අරගෙන. රිටර්න් එකටත් එක්ක රිගිත් 32ක් තමයි උනේ. මේ වගේ ටිකට් හතරක් හම්බෙනවා. මේකෙන් දෙකක් අරන් තියාගන්න. රිටර්න් ටිකට් දෙක මෙතන තියෙන්නේ. අනිත් දෙක දැන් යන්න තියෙන්නේ. හරි. යා. මෙතනත් තියෙනවා මේ වලට යන්න ක්‍රම දෙකක්. කේබල් කාර් එකේ එකක් එක්ස්ප්‍රෙස් වේ, අනිත් එක නෝමල් සාමාන්‍ය නෝමල් යනවා. මේ වගේ හෝලිමක් තිබ්බා. ඒ වගේම මේ වීකෙන්ඩ්ස් වල නම් සෙනඟ සෑහෙන්න වැඩි. ඉතින් අද සඳුදා දවසක්. ඒකින්ද මේ පොඩි පොලිමත් තමයි තියෙන. ඔයාලට පේනවා සාමාන්‍ය මේ වගේ පොලිං හිටිනවා. ඉන්න දැන් කේබල් කාර් එක ඇතුලේ. මේ මාර ලස්සනයි අතර මේ අර නිකන් කැලයක් මැද්දෙන් කන්දක් උඩට යන්නේ. වටේම සීතලයි. පල්ලෙන් හලකනික ලස්සන පේනවා. අර මේ ඩ්‍රෝන් ෂොට් එකක් දාලා වගේ මේ උඩින් යන නිසා ලස්සන view එකක් තියෙනවා. ගස් ටික කොළ පාටට හරි ලස්සනයි.
ඉතින් පොඩි වෙලාවක් යනවා මගේ උඩට යන්නේ. ඒ වගේම මගේ උඩ පන්සලක් තියෙනවා, මේ බෞද්ධ පන්සලක්. ඉතින් එතෙන්ටත් යන්න පුළුවන්ද කියලා පොඩ්ඩක් අපිට ඇත්තටම ඒක හොයන්න බැරුණා. ඉතින් උඩට යන්න යන්න සීතල වැඩි. අර නුවරිලි යනවා වගේ තේරෙන එකට. ඉතින් ඒකයි මාව බස්සනෝ ඉස්සරහ මිටි බස්ස දෙන්නෙක් ඉන්න නිසා. ඔව් ඒ දෙන්නා අරන් උඩට යනවා. මෙයා මගේ බස්සල යනවා. හොටල් එකට එන්ට වෙන තැන මැප් එකක් තියෙනවා. ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් මේ කොහෙද ඉන්නේ කියලා. අපිටත් ඇත්තටම දැන් තමයි විතරුනේ මේ, මොකද අපි ගිය පාර ආපු දේවල් මේ පාර දැක්කේ නෑ. ඒකින්ද අපි බලුවා මේ කොහෙන්ද ආවේ, මේක වෙනස් වෙලාද, මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඇත්තට මෙතෙන්ට මේ මැප් එක දැක්කට පස්සේ තමයි තේරුනේ මේ එන්ට්‍රන්ස් දෙකක් තියෙනවා. එන්ට්‍රන්ස් දෙකක් තියෙනවා. අපි බස් එක ගියා මෙන්න මේ ගෝතොංජා කියන තැනට. තැනින් තමයි අපි කේබල් කාර් එක එතෙන් තමයි කේබල් කාර් එක ගත්තේ. හැබැයි අපි ගිය පාර ආවේ අවානා ස්කයිවේ කියන කේබල් කාර් එක. මේක දෙකක්. අපි ආපු කලින් ආපු අවානා එක ටිකක් අලුත් එකක්. හැබැයි ඒක මා ලස්සනනේ. දැන් අද ආපු එක ටිකක් පරණයි. අවානා එක පැත්තෙන් ආවොත් තමයි තීම් පාක් එක පේන්නේ. ඒකින්ද ඔයාලා ටිකට් ගන්නවා නම් අනිවාර්යෙන් මේ මේ තැන් දෙකේ නම් දෙක මතක තියාගන්න. ඔයාලා එන්න කැමති පැත්තේ බලලා ටිකට් එක ගන්න. මේ අනිත් කාරණේ තමයි අපි දෙන්න බස් එක ගත්ත තැන තියෙන්නේ මෙතෙන්ට මේ සයිඩ් එකට. ඔයා ගන්න ඕනේ අවානා ස්කයිවේ. අන්න ඒක අවානා ස්කයිවේ එකට ටිකට් එක ගන්න ඕනේ. ඒකට ඔයා යන්න ඕනේ KL සෙන්ටර් එකට. ඉතින් KL සෙන්ටර් එක ගැන ඔයාලා කලින් වීඩියෝස් වල දැනගන්න ඇති. ඉතින් ඒකින්ද ඔය තැන් දෙක ගැනත් මතක තියාගන්න. කොහෙන් ආවත් හැබැයි එක තැනට තමයි එන්නේ. ඔයාලා මේ හැමතැනම වැඩි දිනුම් ගාව. අපි ඩවුල් ගන්න අපි ගිය පාරත් ආව අතන්ට. දැන් අද මේ පාර මෙතෙන්ට ආව. ඕගොල්ලෝ එන්නේ අතන්ට එන්නේ කෙලිම පළවෙනි පාර එනවනම්. මෙතන තියෙන ලොකු ගේමින් ඒරියා එකක්. ඉතින් මෙතන ඔයා ගේම් එක ප්ලේ කරන්න නම් අනිවාර්යයෙන්ම ටොප් අප් කාඩ් එකක් ගන්න ඕනේ. ඒ කාඩ් එකට වාට රීලෝඩ් කර කර දාන්න පුළුවන්. විනිත් 20කට කාඩ් එකක් ගත්තාම රෙඩික් 18ක් තියෙනවා. ඉතින් ඔයාලා ටොප් අප් කර කර මෙතන ගේම් ගහන්න පුළුවන්. එතකොට ඔයාලට මේ වෙන වෙනම ටිකට් ගන්න ඕනේ නැහැ. කාඩ් එකෙන් පේ කරලා තමයි මේ ගේම්ස් ගහන්න තියෙන්නේ. ඉතින් මේ ළමරිට ඕනේ කියලා වද ගන්නවා. මේ මොකද බලන්න කියලා නෑ ඕනේ නෑනේ අපි යමු. නැත්තම් තව රිංගිත් 20ක් විතර ඉවරයි. මුලින්ම යන්න ඕනේ ෆස්ට් වර්ල්ඩ් කම්ප්ලෙක්ස් එකට. ඉතින් මේ වගේ බෝඩ් තියෙනවා ගහලා මේ ඔයාලට ගයිඩ් කරගන්න පුළුවන් ඒ බෝඩ් වලින්. මේ ඉතින් තව ගොඩක් තැන් තියෙනවා. මේ වගේ හොටෙල්ස් තියෙනවා, ෆුඩ් කෝට් තියෙනවා. ඉතින් ඒ වගේ ගොඩක් තියෙනවා. ඔයගොල්ලෝ ඉතින් බලන්න ඕගොල්ලන්ට යන්න කොහෙද හොඳ, ඔයගොල්ලෝ යන්න කැමති මොනාටද. ඒ වගේ දැන් අපිට මුලින්ම යන්න ඕනේ ෆස්ට් වර්ල්ඩ් කම්ප්ලෙක්ස් එකට. අපි ඒකෙන්ද එළියට ආවා. අර ඔයා ගන්නව තැනක් හදින්න එළියට ආවා. ඉතින් මේ වගේ තමයි මහා ලස්සනයි. වටේම මීදුම තියෙනවා, පට්ට සීතලයි. ජෙන්ටින් හොටෙල් එක අර තීම් පාක් එකත් එක්ක තියෙන හොටෙල් එකදී මේ පැත්තට යන්න බලාපොරොත්තු වෙනවා. තව එවිදින් දැන් හොයමු. ළමයින්ට නම් මගේ දැනේ මාර විදිහට එන්ජොයි කරන්න තැන් තියෙනවා. මාර ලස්සනයි. ඉතින් අපි ගිය පාරකට මෙච්චර හදලා තිබ්බේ නෑ. දැන් අපිට ඒකයි හොයාගන්න බැරි වුණා. හොයාගන්න බැරි වුණා අපිට ඇත්තටම. මේ මාර වෙනස් වෙලා මේ හැම දෙයක්ම. ඉතින් වටයක් දාලා බලමු. මේ වගේ මොන හරි කන්නත් ඕනේ. බඩගින්නකුත් තියෙනවා යන්න. දැන් ඔයගොල්ලෝ කියන්නේ බා අයියට අක්කට බඩගින්නම තමයි කියලා. හැමම තමයි කියලා. අපි ඇතුළට ආවා. මේ මෙතනින් ඔයාලට මේ ඩ්‍රෙස් එහෙම අරගෙන දාගන්න පුළුවන් කැමති එකක්.
අපි ඔන්න ඇඳුම් ටික අඳගත්තා මේ ඇතුළට යන්න ඕන ගන්න මේ වගේ ජැකට් ග්ලව්ස් ඊපස්සේ මේ බූට් මේකක්ම දෙනවා මෙතනින් කවුන්ටර්ස් ටිකක් තියෙනවා එතනින් ගන්න පුළුවන් ඉතින් එහෙනම් ඇතුළට ගිහිල්ලා බලමු මෙයා කැමතිම නෑ කූල් කූල් තැන් වලට කාගෙන Hi, Jamari. Cutting Dunda and call light tech out again. Sound it. GoPro, I give it a Yaranga, Mukumi, camera, Aranga, South Tuno, Gibar, Tarangavilla. Mistake of Gibetan again, the GoPro, with a Yatu Tarangavi. Low light in the summer, visual path in Lesbeti. Margati, Margati, see the light. Make a Ghana Garati for Poisamanda. Minus attack. ඒයි ඩීවිසර් එකට ගියා වගේ තමයි මේ. මෙතනින් ෆොටෝ ගන්න තැන් තියෙනවා. සෙල්ලම් කරන්න තැන් තියෙනවා. මෙන්න මේ වගේ ඒරියායි. එම්බිරිස්සාවලං එන්න බා සෝරිම තමයි අම්මෝ දැන්ට තියන්න ආයෙ නිකන් හිර වෙනවා වගේ පට්ට ආදලෙනි අපිට එහෙම වැටෙන්නේ නැහැ ලංකාවට මේ වගේ අත්දැකීමක් තමයි ඉතින් මේ වගේ තැනකට ඇවිල්ලා ගන්න ටිකක් තමයි ඉන්න කියලා බලමු ජමරි වැඩි වෙලා ඉන්න බෑ කිව්වා. සීතලයි එතන. -8යි. සෙල්සියස් අංශක -8යි. ෆ්‍රීස් වෙනවා. අර මගේ ජැකට් එකෙත් පොඩ්ඩක් මෙවුවා ටිකක් ගැලවිලා තිබුණා. ඒකින්ද සීතලයි ඉන්න බෑ. ඉතින් වැඩි වෙලාවක් ඉඳලා ආවා එන්න. ඉතින් අපි ඔන්නෝ තමයි ජෙන්ටින් අයිලන්ඩ් එකේ කරන්න තියෙන්නේ මේ. ගොඩක් තැන් තියෙනවා යන්න. ගොඩක් තැන් තියෙනවා එන්ජොයි කරන්න. ඉතින් අපි මේ ඔයගොල්ලන්ට ඇත්තම කිව්වොත් අපිට රික්වෙස්ට් කරපු හින්දාම තමයි අපි ආවේ ඔයගොල්ලන්ට පෙන්වන්න තමයි. අපි ආවේ පෙන්වන්න. ඉතින් ඔයාලා එනවා නම් මෙතන මගේ දර මුළු දවසම ඉන්න පුළුවන්. ඒ කියන්නේ උදේ මං දන්නේ 8 ඉඳලා රෑ 12 වෙනකම් මැරලා. ඉතින් ඒක ඉන්න මුළු දවසම එන්ජොයි කරන්න පුළුවන්. සල්ලි ටිකක් වියදම් වෙන වැඩක්. හැබැයි මේ දේවල් වලට ආස නැහැ කියලා නියම කරා. ඔව්. පොඩි ළමයින්ට නම් තියාපු දැන මේ සෑහෙන දේවල් තියෙනවා ගේම්ස් මෙරිගෝ රවුන්ඩ් හැම දෙයක්ම තියෙනවා. ඉතින් හරි සුන්දරයි. ෂොපින් ඒරියා එකක් තියෙනවා. ඊට අමතරව තීම් පාක් එකක් තියෙනවා. තීම් පාක් එක තාම ඕපන් කරලා නැහැ. දැන් අපි ගිය පාර එනකොටත් තීම් පාක් එක හදනවා. දැන් මේ පාර එනකොටත් තාම හදනවා. මම හිතන්නේ දැන් අන්තිම ටික වෙන්නේ නැති. ගොඩක් හදලා. ඔව්. ලබන අවුරුද්ද වෙනකොට ඕපන් කරයි ගොඩක් දුරට. ඉතින් තීම් පාක් එක නම් මම හිතන්නේ වෙන මාතලක තියෙයි මා ලස්සනයි. ඒක තියෙන එළියේ. මේ ඇතුලේ තීම් පාක් එක තමයි මේ ඕගොල්ලන්ට අපි කලින් පෙන්වුවේ.
මේනම් අපි ආයිත් යනවා අපි කේබල් කාර් එකේ ගිහිල්ලා ගත්ත තැනට එතනට යනවා එම එතනින් බස් එක ගන්න ඕනේ යන්නේ නේද කණ්ඩායම් වහින්න ඔව් කණ්ඩායම් ලිෆ්ට් එක යන්නද ආය අපි කාණ තැනකුත් බලාගෙන ඊට පස්සේ ඉතින් අද දවසේ වෙනමකුත් අපේ ප්ලෑන් නැහැ අපි Singapore වල හෙට දවසේ යනවා ඉතින් ඒ විස්තර ඔයාලට වෙන වීඩියෝ එකෙන් ගේන්න ගොඩක් සෙනක මේ වෙලාවට තමයි ඉතින් පුළුවන් තරම් උදෙන් එන තරමට උඩට ගිහිල්ලා එන්න ලේසි. දැන් අපි මේ බස් එකට යන ගමන් තමයි මේ අපිට මේ ඒරියා එක හම්බුනේ. මාර් සෙනකක් ඉන්නේ. හරි ඉතින් මේ බ්ලොග් එක ඔන්න එන් කරන්න අපිට අමතකුණා. මොකද ඊළඟ දවසේ අපි Singapore යන්න plan කරන් හිටපු ඉඳා. ඉතින් මේ වීඩියෝ එක එහෙනම් මෙතනින් ඉවර කරනවා. ඒ කියන්නේ මැලේසියා සීරීස් එක. ඉතින් කලින් බාලි සීරීස් එක බැලුවා නම් ඔන්න ඔයගොල්ලන්ට අපේ මුළු ට්‍රිප් එක ගැනම අයිඩියාවක් ගන්න පුළුවන්. ඒ වගේම අපි ඊළඟට යන්න ඉන්නේ Singapore. ඊට කලින් ඔයාලට අපි අර බාලිවල ට්‍රැවල් ගයිඩ් එකක් දුන්නා වගේ අපි මැලේසියා වල ට්‍රැවල් ගයිඩ් වීඩියෝ එකක් ගේන්න. ඒ වගේම මේ වෙලාවේ විශේෂයෙන් මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ දන්නවා දැන් අපි මේ ට්‍රිප් එක යනකොට සැප්තැම්බර් මාසේ වගේ මේ කිසිම කරදරයක් තිබුණ නැහැ ලෝකෙට. ඉතින් මේ වෙනකොට මුළු ලෝකෙම ව්‍යාප්ත වෙලා තියෙන දරුණු වෛරසයක් හැමෝම දන්නවා කොරෝනා වෛරස් එක. ඉතින් මැලේසියාව Singapore බාලි මේ හැම තැනටම මේ වෛරසය දැන් ව්‍යාප්ත වෙලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ට්‍රිප් එකක් යන්න ප්ලෑන් කරන් හිටියා නම් මම කියන්නේ මම රෙකමන්ඩ් කරන්නේ ඇත්තට මේ වෙලාවේ ඕගොල්ලන්ට ට්‍රැවල් කරන්න හොඳ රටක් කියලා මැලේසියාව. ඉතින් පුළුවන් නම් මේ ව්‍යසන තත්ත්වය වෛරස් තත්ත්වය පහ වෙනකන් ඉඳලා ඔයාලට ට්‍රිප් එක ප්ලෑන් කරන්න පුළුවන් නම් වටිනවා. ඉතින් මොකද අද දවස වෙනකොටත් මේ මොහොත වෙනකොටත් 80,000කට විතර මේ වෛරසය වැළඳිලා 2700ක් විතර අපෙන් ජීවිතෙන් සමු අරන් තියෙනවා. ඉතින් ඒ වගේම අපේ රටවල ගොඩක් ශ්‍රී ලාංකිකයන් ජීවත් වෙනවා. ඒ අයටත් පරිසමෙන් ඉන්න කියලා නැවතත් මතක් කරනවා. ඒ වගේම අදාපු නිවුස් වල මේ ඉතාලි කොරියා මේ වගේ රටවලටත් සීග්‍රේ ව්‍යාප්ත වෙනවා කියලා අපි නිවුස් වලත් දැක්කා. ඔයාලගේ ජීවිතය ගැන හිතලා ටික දවසකට ට්‍රිප් එක කල් දාන්න. ඉතින් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ආයි හම්බෙමු මැලේසියා ට්‍රැවල් ගයිඩ් එකෙන්. ඉතින් කලින් වගේම අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. ඒ වගේම අපේ travel with wife Instagram profile එක තියෙනවා. follow කරන්න. ඒ වගේම Facebook එකේ තියෙනවා like එකක් දාන්න. එහෙනම් හැමෝටම ජය වේවා.